ආයිබෝවන් ඔයාලා හැමෝටම මහම් පියසේතු ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මීට මාසයකට ඉහතදීත් ෆේස් මාස්ක් එකක් දාන හැටි කියලා දුන්නා. මොකද මේකේ වෙනසක් තියෙනවා. ඒක මම මැෂින් එකේ මහලා තමයි කියලා දුන්නේ. අද මේ ෆේස් මාස්ක් දෙකක් තුනක් මම කියලා දෙන්න හිතුවා. ඒක ඕනම කෙනෙකුට පොඩි ළමයෙකුට උනත් කරගන්න පුළුවන් විදිහේ ෆේස් මාස්ක් එකක් තමයි. අපි බලමු ඒකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මේක අපි කවුරුත් දන්නවා කඩේ තියෙන පේපර් සර්වියට් එක ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ මේ රබර් බෑන්ඩ් බුක් ෂොප් වල ඕනම බුක් ෂොප් එකක තියෙනවා. ඉලාස්ටික් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒත් එකම ඩබල් ටේප් එක රෙදි වලට පාවිච්චි කරන ඩබල් ටේප් එක මේක දැන් මම පාවිච්චි කළ ඉතුරු ටිකක් මේ තියෙන්නේ. මේක රුපියල් 80ක් වගේ වෙන්නේ. ඒකත් බුක් ෂොප් වලින් ගන්න පුළුවන් ඩබල් ටේප් එක. බලමු අපි මේක කරගන්නේ කොහොමද කියලා. මම මෙතන පේපර් සර්විස් දෙකක් අරන් තියෙනවා. දෙකට නමලා තියෙන්නේ. ඉතින් ඔයාලට මූණට ප්‍රමාණයට මේක පළල කපලා අයින් කරගන්න පුළුවන්. බලන්න. වැඩිපුර තව අඟලක් වගේ තියලා පළල කපලා අයින් කරන්න. ටික අයින් කරා පොඩ්ඩක් ඇදයි මෙතන. කපලා අයින් කළා මේක මෙන්න මේ විදිහට මේ විදිහට නමා ගන්න ගානට හිටින නමා ගන්න. මේක ඇත්තටම මේ චූටි දුවල පුතාලට කරන්න ලේසියි. ගෙදරත් ඉන්න නිසා ගෙදර ආරක්ෂාවට අම්මට තාත්තට එළියට බහලා යනකොට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට නමා ගන්න. ඊට පස්සේ ගොඩක්ම ලේසියි මේ ඩබල් ටේප් එක ගන්න. මෙතනින් මෙහෙම තියලා ටේප් එක අලව ගන්නවා. අනිත් පැත්තට ඒ විදිහටම ටේප් එක අලව ගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන මේකේ තව උඩ ඩබල් ටේප් එක කිව්වම මේකේ තව උඩ කෑල්ලක් තියෙනවා. මේකේ කෑල්ල මෙන්න මේකේ උඩ කොටස මෙන්න මෙහෙම අයින් කරලා දාගන්න පුළුවන් අපිට. පැහැදිලි ඇති. ඊට පස්සේ අපි කරන්නේ මේ පැත්තෙත් ඒ විදිහටම අයින් කරගන්න. මේක මෙතනින් දාගන්න. අනිත් කොටසක් දාගෙන අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ පැත්ත හරවලා බලන්න. මේ පැත්ත හරවලා මේක මෙහෙට නමලා නැවත අපිට මේක මේ පැත්තට නමා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම තියෙන්නේ. මේ අනිත් පැත්තත් ඒ වගේමයි මේ විදිහටම නමා ගන්න තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ඇදෙන රෙද්දක්. මේක මේ බලන්න නූල් මේක යන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ Tamanට අවශ්‍ය ප්‍රමාණය දිගට කපන්න. කියන්නේ කන ළඟ ඉඳන් අඟල් දෙකක් විතර මෙහෙට අඩුවට කපන්න. කන ළඟ ඉඳන් අඟල් දෙකක් විතර අඩුවට කපලා මේකේ උස Tamanට අවශ්‍ය නහය වැහෙන්නත් එක්ක නහයයි කටයි වැහෙන විදිහට ගන්න උස පළල මේ විදිහට කපලා මේක දෙකට නමලා අපිට චූටි දෙයක් තියෙන්නේ. ඊට පස්සේ නැවත මේක ආපහු මෙහෙම නමලා මැදින් මෙහෙම නමලා මැදින් අපේ පොඩි මාක් එකක් දාන බලන්න. මෙන්න මෙහෙම තියෙන්නේ. එතකොට මේක ගොඩක්ම ලේසියි. දැන් මම මේ රෙදි කෑල්ල හතරට නමලා මෙතනින් අඟලක් විතර තියලා මම මේක මෙහෙම හැඩයට කැපුවා. බලන්න මේ වගේ රෙදි කොටසක් අරගෙන මේක හතරට නමන්න.
හතරට නමලා මම මෙතන ඉඳන් අඟලක් වගේ තියලා මේක මේ විදිහට මාක් කරලා මේක අපි කපලා අයින් කරගන්නවා. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් අපිට මෙන්න මෙතනට කන පිට හරවලා ටේප් එකක් දානවා. මෙතනටත් අපි ටේප් එකක් අලවලා අර විදිහටම ටේප් එකේ උඩ කොටස අයින් කරගන්න. ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම අපි මෙන්න තියලා මේ ටේප් එක මේ පැත්තට අපි මේක අලව ගන්නවා. ඇත්තට මේක ගොඩක්ම පහසුයි. මෙතනටත් මෙහෙම තියලා මේක අලව ගන්න තියෙනවා. ගැලවිලා යන්නේ බලන්න. එතකොට මේක අපිට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට තමයි අපි හදාගත්ත ෆේස් මාස්ක් තුනම තියෙන. ඉතින් උත්සාහ කරලා බලන්න. චුටි දුවල පුතාලට උනත් කරගන්න පහසුයි. උත්සාහ කරලා බලන්න අපි අපේ ආරක්ෂාව අපි සලසා ගන්න ඕනේ කියලා හිතලා තමයි මම මේක කියලා දෙන්න හිතුවේ නැවත වාරයක්. ඉතින් අපි මම ආදර සමගන්නවා. ආයුබෝවන්.